කප්ස්. එහෙමත් නැතිනම් නික්කා වැටීම කියන්නේ ඕනම කෙනෙකුට නුහුරු දෙයක් නන් නෙවෙයි. ඒත් මේ ගැන හරියටම දන්න ඉතාමත් සුළු පිරිසක් පමණයි. මේක රෝගයක්ද? සාමාන්‍ය දෙයක්ද? හැදෙන්නේ කොහොමද? හැදෙන්න ප්‍රධාන හේතු මොනවද? ආශ්‍රිත ලෙඩ රෝග මොනවද? ඒ වගේම මේවා වළක්වා ගන්න කොහොමද කියන කාරණා අද අපි මේ වීඩියෝ එකේ කතා කරනවා. ඉක්කාව ඇති වෙන්නේ අනුදැනුමකින් තොරව, එහෙමත් නැතිනම් අනිච්ඡානුගව ක්ෂණිකව ඇතිවන මහා ප්‍රාචීන පේශී සංකෝචනය නිසා ඇතිවන ස්වභාවික සංසිද්ධියක් හේතුවෙන්. මෙම මහා ප්‍රාචීරය මගින් අපගේ පපු කුහරය ආමාශය කුහරයෙන් වෙන් කරනු ලබන අතර ශ්වසනය සඳහා වැඩිම දායකත්වයක් ලබා දෙනු ලබන පේශියක් වෙනවා. ඉක්කා වැටුණු පසු අවස්ථාවක මෙහි සිදුවන සෑම සංකෝචනයකදීම ඊට අනුගාමිකව ස්වරාලයෙහි පිහිටා ඇති ස්වර තන්ත්‍ර ක්ෂණිකව වැසීම සිද්ධ වෙනවා. මෙහිදී හික් ලෙස ආවේනික ශබ්දයක් ස්වර තන්ත්‍ර වැසී යාමෙන් නිපදවනු ලබනවා. ඉක්කාවක් ඇතිවීම උත්තේජනය වීමට බලපාන කරුණු කිහිපයක් තියෙනවා. ඒව තමයි ස්ප්‍රයිට්, කෝක් වැනි කාබනීකృత පානයන් ලබා ගැනීම, අධික මද්‍යසාර ප්‍රමාණයක් පානය කිරීම, අධික ලෙස ආහාර ගැනීම, ක්ෂණික පුදුම වීමකදී හෝ හැඟීම් ආශ්‍රිත මානසික පීඩන තත්ත්වයකදී වගේම නිරපේක්ෂිත උෂ්ණත්ව වෙනස් වීමකදී සහ බබල් ගම් සැපීමේදීත් වෙන්න පුළුවන්. ඉක්කාව කියන්නේ සාමාන්‍ය තත්ත්වය. මේ ඉක්මනින් සමනය වී යනු අතර එවැනි ආකාරයේ ඉක්කාවක් හටගත් විට ඒ ඉතා ඉක්මනින් සමනය කර ගැනීමට විවිධ ක්‍රියාකාරකම් සිදු කළ හැකියි. ඉක්මනින් වතුර පානය කිරීම, සීනි කුඩා පාන් කැබැල්ලක් හෝ කුඩු කරන ලද අයිස් කැටයක් ගිලීම, මද වේලා හුස්ම අල්ලා සිටීම, ආසන්නයෙන් තප්පර 10ක් පමණ හුස්ම අල්ලා සිටීමෙන් ඉක්කාව ඉක්මනින් නවතා ගන්න පුළුවන්. ඒ වගේම කුඩා වේලාවක් කඩදාසි බෑගයකට හුස්ම පිට කර හුස්ම ගැනීම සිදු කිරීම මගින් පෙනහළු තුළ කාබන් ඩයොක්සයිඩ් මට්ටම සුළු ප්‍රමාණයකින් වැඩි කරනවා. එතකොට මහා ප්‍රාචීන පේශිය ඉහිල් කිරීමට ඒක හේතු වෙනවා. මේ නිසා ඉක්කාව නවත්ත ගන්න පුළුවන් ඉක්මනින්ම. ඒ වගේම අනිත් ක්‍රියාකාරකම තමයි ප්‍රවේශමෙන් අතින් ඇස් ඇතිල්ලීම. උදාහරණයක් ලෙස උදයට නැගිටි විගස අපි කරන ආකාරයට ඇස් ඇතිල්ලීම මගින් ඉක්කාව නවත්ත ගන්න පුළුවන්. මෙවැනි කුඩා ක්‍රියාකාරකම් කිහිපයක් උත්සාහ කිරීමෙන් ඉක්කාව ඉක්මනින් සමනය කරගන්න පුළුවන්. නමුත් මේ ඉක්කා තත්ත්වය අසාමාන්‍ය ලෙස පවතිනවා නම් දින ගණනාවක් පවතිනවා නම් අනිවාර්යයෙන්ම ඔබ වෛද්‍යවරයෙකු හමු විය යුතුයි. එයට හේතුව ලෙස අසාමාන්‍ය ඉක්කා ස්වභාවයක් ඔබගේ ස්නායු පද්ධතිය හා සම්බන්ධ රෝගයක අතුප්‍රතිවලයක් විදිහට ලැබෙන්න පුළුවන් හින්දා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ නරඹන්න සුවදිගේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තවත් අයට බලන්න මේ වීඩියෝ එක share කරන්න.